මිනිසා විසින් අභ්‍යාකාශයේ ඉදිකරන ලද විශාලම අභ්‍යාකාශ උපාංගය නැතිනම් අභ්‍යාකාශ වස්තුව ගැන ඔබ මොනවද දන්නේ? ISS එහෙමත් නැතිනම් International Space Station. සිංහලෙන්ම කිව්වොත් ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය. ඒ ගැන ඔබ අනිවාර්යෙන්ම අහලා ඇති. ඔබ දන්නවද? 2031 මුල් මාස 3 ඇතුළත මේ ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය කඩා වැටීමට නියමිත කරලා තියෙනවා. ඒ ශාන්තිකර සාගරයේ පොයින්ට් නිමෝ කියන ස්ථානයට. එම කලාපය කොහොමත් හඳුන්වන්නේ අභ්‍යාකාශ යානා සුසාන භූමියක් විදිහට. ඒ මීට පෙරත් එවැනි යානා එම ස්ථානයට කඩා වැටිලා තියෙන හින්දා. තප්පරයට කිලෝමීටර් 7.67ක වේගයෙන් ගමන් කරන මේ අභ්‍යාකාශ මධ්‍යස්ථානය පෘථිවි කක්ෂයේ සම්පූර්ණ කිරීමට ගත කරන්නේ විනාඩි 90ක කාලයක්. දිනකට පෘථිවිය වටේ වට 16ක් යන අතරම ඉර උදාවල් හා ඉර බැසීම් 16 වාරයක් මේ යානය විසින් දකිනවා. පෘථිවියට කිලෝමීටර් 400ක් ඉහළින් පහළම කක්ෂයේ ස්ථානගත කර තිබෙන මෙම මධ්‍යස්ථානය ටොන් 412ක බරකින් යුක්ත වෙනවා. පෘථිවියේ සිට ඇසට පෙනෙන තුන්වන දීප්තිමත්ම වස්තුව විදිහටත් මේ ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය හඳුන්වනවා. රටවල් කිහිපයක එකතුවකින් සමන්විතව නිපද වූ ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය ගැන හොඳ හැටි දැනගන්න. එකතු වෙන්න වෙනද වගේම හොඳටම දන්න දෙයක නොදන්න පැත්ත මේ චාමිකයාගේ බ්ලොග් ඉසව්ව. 1984 දී ඇමරිකානු එක්සත් ජනපදයේ ලෝක පුරා විවිධ රටවලට අයත් අභ්‍යාකාශ මධ්‍යස්ථාන වෙනුවට එක් අභ්‍යාකාශ මධ්‍යස්ථානයක් නිර්මාණය කිරීමට ස්පේස් ස්ටේෂන් ෆ්‍රීඩම් නැමැති වැඩසටහන ගෙන එනවා. එකල රුසියාව මීර් නැමැති අභ්‍යාකාශ මෙහෙයුම් මධ්‍යස්ථානයද ඇමරිකාව ස්කයිලැබ් නමින් පවත්වාගෙන ගිය අභ්‍යාකාශ මධ්‍යස්ථානවල තාක්ෂණය උපයෝගී කරගෙන එක් මධ්‍යස්ථානයක් නිර්මාණය කිරීමට එකඟතාවයකට වර්ෂ 1993 දී එකතු වෙනවා. ඊට අමතරව ISS හෙවත් International Space Station ලෙස නම් කිරීමට කටයුතු කරන අතරම ඒ සඳහා විවිධ රටවල ආධාර ලබා ගන්නවා. ඒ අනුව ඇමරිකානු එක්සත් ජනපදයේ NASA ආයතනය, රුසියානු රොස්කොස්මොස් හා කැනඩාවේ CSA ආයතනය වගේම ජපානයේ JAXA ආයතනය හා යුරෝපීය අභ්‍යාකාශ ඒජන්සිය එකතු කරගනිමින් ඒ සඳහා අවශ්‍ය වන මූල්‍යාධාර සපයා ගන්නවා. අන්න එලෙස ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය වර්ෂ 1998 දී නිර්මාණය කිරීමට කටයුතු ආරම්භ කරනවා. අභ්‍යාකාශයේ ගමන් කරන විද්‍යාගාරයක් බඳු මේ මධ්‍යස්ථානයට මේ වෙද්දී අභ්‍යාකාශගාමීන් 230කට ආසන්න ප්‍රමාණයක් රැගෙන ගිහින් ඇවිත් තියෙනවා. ඒ සංඛ්‍යාවන් විදිහට ඇමරිකානුවන් 151ක් හා රුසියානුවන් 47ක් විදිහටයි. මාරුවෙන් මාරුවට මාස 6කට සැරයක් පෘථිවියට ඔවුන් පැමිණීම සිද්ධ කරනවා. 6 දෙනෙකුගෙන් යුතු කණ්ඩායමක් නිතරම මේ අභ්‍යාකාශ මධ්‍යස්ථානයේ රැඳී සිටිනවා. ඇමරිකානු ෆුට්බෝල් පිටියක ප්‍රමාණයෙන් යුතු මෙහි මුළුබර ටොන් 412ක් විදියට සලකනවා. ISS ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් රුසියාව විසින් පාලනය කරන අතරම අනෙක් කොටස ඇමරිකාවේ NASA ආයතනය මගින් පාලනය කරනවා. එම කොටස් දෙකටම අනෙකුත් රටවලට අයත් කොටස් සවි කරලා තියෙනවා. මීට පෙර වසර 9ක් පැවතුණු මීර් 2 අභ්‍යාකාශ මධ්‍යස්ථානයට පසුව වැඩිම කාලයක් අභ්‍යාකාශ මධ්‍යස්ථානයක් ලෙස පවතින්නේ මේ ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය. දැනට එයට වසර 24ක් වෙනවා. පෘථිවියේදී වෙන්වෙන්ව කොටස් ලෙස නිපදවා දැනට වාර 30කදී රොකට් මගින් මෙම කොටස් අභ්‍යාකාශයට ගෙන ගොස් තිබෙනවා. මෙම මධ්‍යස්ථානයේ දියුණු කිරීම වර්තමානයේ තෙක්ම සිදුවන අතර ඒ සඳහා ඇමරිකානු ස්පේස් ෂටලය, රුසියානු ප්‍රෝටෝන් හා සෝයිස් රොකට්ටු යොදාගෙන තිබෙනවා. අපි දැන් බලමු මේ මධ්‍යස්ථානයේ සැකැස්ම හා විවිධ රටවලින් එකතු කරන ලද කොටස් පිළිබඳ කෙටියෙන්. පෘථිවියේදී වෙන්වෙන් කොටස් ලෙස නිපදවා දැනට වාර 30කදී රොකට් මගින් මෙම කොටස් අභ්‍යාකාශයට ගෙන ගොස් තිබෙනවා. 1998 නොවැම්බර් මාසයේදී රුසියානු සාර්යා කොටස මුලින්ම අභ්‍යාකාශගත කරනවා.
දෙවැනි කොටස ලෙස 1998 දෙසැම්බර් මාසයේදී ඇමරිකානු යුනිටි නොට් කොටස අභ්‍යාකාශයට එකතු කරනවා. මෙම කොටස් දෙක සවි කිරීම සඳහා වෙනම කොටසක් භාවිතා කරනවා. එය PMA-1 ලෙස හඳුන්වනු ලබනවා. එවැනි PMA කොටස් දෙකක් ඇමරිකානු නොට් 1 කොටසට අයත් වෙනවා. 2010 වසරේ ජුලි මාසයේදී රුසියානු සෙවෙස්ටා කොටස අභ්‍යාකාශ මධ්‍යස්ථානයට සවි කරනවා. එම වසරේම ඔක්තෝබර් මාස SZ-1 ට්‍රස් නැමැති කොටස ඇමරිකාව විසින් සවි කරනවා. ඊට අමතරව P6 ට්‍රස් කොටස 2000 වසරේ නොවැම්බර් මාසයේදී සවි කිරීම ඉටු කරනවා. එම කොටස මගින් සූර්ය බලය ලබා ගැනීම සඳහා මූලික කටයුතු වන රේඩියේටර් පැනල ඇතුළත් කරලා තියෙනවා. 2010 වසරේ සිට එහි නැවතී කටයුතු කිරීමට අභ්‍යාකාශගාමීන් යවනු ලබනවා. ඩෙස්ටිනිටි නමින් ඇමරිකානු පරීක්ෂණාගාර කොටසක් 2001 වසරේ පෙබරවාරි මාසයේ අභ්‍යාකාශ මධ්‍යස්ථානයට සවි කරනවා. 2001 මාර්තු මාසයේදී අතිරේක කොටස් ගබඩා කළ හැකි ESP-1 නමින් කොටසක් නැවතත් සවි කරනවා. 2001 අප්‍රේල් මාසයේදී කැනඩාව විසින් රොබෝ අතක් ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය වෙත සවි කිරීම සිදු කරනවා. එය ඇතුළට සිටින ගගනගාමීන් විසින් පාලනය කරනවා. කැනේඩියන් ආම් 2 යන නමින් ඒ රොබෝ අත නම් කරනවා. 2001 වර්ෂයේ ජූලි මාසයේ ටෙස්ට් ජොයින්ට් එයාලොක් කොටස ඇමරිකාව මගින්ද 2001 සැප්තැම්බර් මාස පියර්ස් නම් කොටස රුසියාව මගින්ද අන්තර්ජාතික අභ්‍යාකාශ මධ්‍යස්ථානයට සවි කරනවා. මෙලෙස දිගින් දිගටම ඇමරිකාව හා රුසියාව මගින් අභ්‍යාකාශ මධ්‍යස්ථානයට කොටස් එකතු කිරීමේ කටයුතු සිද්ධ වෙනවා. වර්ෂ 2008 දී යුරෝපියානු කොටස කොලම්බස් නමින් මේ අභ්‍යාකාශ මධ්‍යස්ථානයට එකතු වෙනවා. 2008 දී මෙම අභ්‍යාකාශ මධ්‍යස්ථානයේ විශාලම කොටස ලෙස හැඳින්වෙන කිබෝ නමින් හඳුන්වන ජපානය විසින් සවි කරනු ලබන කොටස විශේෂ වෙනවා. 2009 වර්ෂයේ කොටස් එකතු කිරීමේ ඉර දෙසට සූර්ය පැනල හරවමින් වැඩි බලයක් ලබා ගැනීම සඳහා වැඩි උනන්දුවක් දක්වලා තියෙනවා. 2010 දී එකතු කළ කුප්ලා කොටස මගින් ජනේල 7කින් යුතු කවුළුවක් නිර්මාණය කරලා තියෙනවා. එමගින් අභ්‍යාකාශයේ දර්ශන ඇතුළත සිට ලබාගත හැකි ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. මෙන්න මේ නිර්මාණය ලබාගත් ශ්‍රී ලංකාවේ ඡායාරූප කීපයක් ඔබට දැන් දක්නට පුළුවන්. මේ විදිහට රටවල් කිහිපයක් එකතු වී මෙම නිර්මාණය තවමත් දියුණු කරමින් පවතිනවා. එය 2025 වර්ෂය දක්වාම සිදු කිරීමටයි යෝජනා වෙලා තියෙනවා. වසරකට ඩොලර් බිලියන 3ක් හෝ 4ක ප්‍රමාණයක වියදමක් මේ සඳහා වැය වෙනවා. 2010 දී එහි වටිනාකම ඩොලර් බිලියන 150ක් ලෙස ගණන් බලා තියෙනවා. ඒ සඳහා NASA ආයතනය පමණක් ඩොලර් බිලියන 59ක් 1985 සිට 2015 දක්වා වියදම් කරලා තියෙනවා. මේ අධික පිරිවැය නිසා 2025 වසරේදී ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානයේ නඩත්තු කටයුතු හා පවත්වාගෙන යාම අත්හැර දැමීමට NASA ආයතනය හා අනිත් රටවල් තීරණය කරලා තියෙනවා. ඒ අනුව 2031 මුල් මාස 3 ඇතුළත එය පෙර සඳහන් කළ පරිදි පොයින්ට් නෙමෝ ස්ථානය වෙත කඩා වැටීමට සූදානම් කරලා තියෙනවා. ඊට පසුව මේ අභ්‍යාකාශ ගමන් සිදු කරන පෞද්ගලික ආයතන වන SpaceX හා Axiom Space ආයතන වලට ආයෝජනය කිරීමට අවස්ථාවක් ලබා දීමට තමයි NASA ආයතනයේ සූදානම්. ඒ සඳහා ඔවුන් 2020 දී ගිවිසුම් අත්සන් කරලා තියෙනවා. ඒ අනුව පෞද්ගලික සමාගම් වලට අභ්‍යාකාශ මධ්‍යස්ථාන පිහිටවීමේ අවස්ථාව ලැබෙනවා. ඉතින් මිනිසා විසින් අභ්‍යාකාශයේ නිර්මාණය කළ විශාලම හා සුවිශේෂී වස්තුව ජාත්‍යන්තර අභ්‍යාකාශ මධ්‍යස්ථානය පිළිබඳ තොරතුරු දැන ගැනීමට එකතුණු ඔබ සැමට ස්තුතියි. මීට පෙර චාමිකයාගේ බ්ලොග් ඉසව්වට එකතු කරපු අඟහරු මත පදිංචියට මිනිසා සූදානම් වන ආකාරයේ වීඩියෝ පිළිබඳවත් අභ්‍යාකාශයට ගිය ප්‍රථම පැණිබීම වර්ගය කොකාකෝලා පිළිබඳවත් වීඩියෝ බලන්න අමතක කරන්න එපා. ලින්ක් දෙකම ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. එහෙමනම් ඔබට ජය.